ආයුෂ බොහෝ ඒවා කියන ගමන් සියලු දෙනාම සවුන්ස් ඔපරේටර් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක ඇති මම මීට සති දෙකකට විතර කලින් ගෙනාව ෆීඩ්බැක් වීම වළක්වා ගන්න ක්‍රම කියන වීඩියෝ එක. මම ඒ වීඩියෝ එකේදී කිව්වා ෆීඩ්බැක් වීම වළක්වා ගන්න මොනිටර් බෆල් භාවිත නොකර ඉන් ඉයර් මොනිටර් භාවිත කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වීඩියෝ එකට කීප දෙනෙක්ම කමෙන්ට් දාලා අහලා තියුණා හොඳ ඉන් ඉයර් මොනිටර් මොනවද කියලා. කමෙන්ට් වලින් විතරක් නෙවෙයි WhatsApp හරහා මැසේජ් දාලත් ඒ ගැන අහලා තියුණා. ඉන් ඉයර් මොනිටර් ගැන වීඩියෝ කරන්න කියලා කීප දෙනෙක්ම ඉල්ලලා තියුණා. ඒ නිසා තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේ වීඩියෝ එකෙන් ඉන් ඉයර් මොනිටර් කියන්නේ මොනවද? ඉන් ඉයර් මොනිටර් එකක් භාවිත කිරීමේ තියෙන වාසි මොනවද? හා හොඳ ඉන් ඉයර් මොනිටර් වර්ග මොනවද කියන දේවල් ගැන කතා කරමු. මම මුලින්ම කියලා ඉන්නම් ඉන් ඉයර් මොනිටර් එකක් කියන්නේ මොකක්ද කියලා. කෙටියෙන් අපි දන්න වචනෙන්ම කිව්වොත් ඉන් ඉයර් මොනිටර් එකක් කියන්නේ ඉයර්ෆෝන් එකකට. මේක ඉයර්ෆෝන් එකක් කියලා වීඩියෝ එක බලන්න නැතුව ඉන්න එපා. මොකද මේක ඉයර්ෆෝන් එකක්වත් නෙවෙයි. මේ ඉන් ඉයර් මොනිටර්ස් විවිධ කම්පැනි වලින් නිෂ්පාදනය කරනවා. මේ ඉන් ඉයර් මොනිටර්ස් වලට විවිධ සවුන්ඩ් ක්වොලිටි තියෙනවා. සවුන්ඩ් ක්වොලිටි එක අනුව මේ ඉන් ඉයර් මොනිටර් වල ප්‍රයිස් එකත් වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටි ඉන් ඉයර් මොනිටර් එකක් ලංකාවේ මුදලින් රුපියල් 40000ත් 90000ත් අතර ප්‍රයිස් රේන්ජ් එකක් වෙනවා. මීට වඩා අඩු ප්‍රයිස් වලටත් normal quality in ear monitors මිලදී ගන්න පුළුවන්. ඊළඟට බලමු in ear monitor එකක් භාවිත කිරීමේදී තියෙන වාසි මොනවද කියලා. ඔයා in ear monitor එකක් භාවිත කරනවා නම් monitor buffle භාවිත කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා microphone feedback වෙන එක වළක්වා ගන්න පුළුවන්. monitor buffle එකක size එකයි in ear monitor එකක size එකයි බැලුවහම ඔයාලට හිතා ගන්න පුළුවන් size දෙකේ වෙනස. ඒ නිසා ඔයා මොනිටර් බෆල් එකක් වෙනුවෙන් වෙන් කරලා තියෙන ඉඩ ප්‍රමාණයත් ඉතුරු වෙනවා. ඒ වගේම ගෙන යාමේ පහසුවත් ඔයාලට ලැබෙනවා. මේ ඉන් ඉයර් මොනිටර් වල මේ තියෙන්නේ රබර් බුෂ් එකක්. මේ බුෂ් එක නිසා මේ ඉන් ඉයර් මොනිටර් එක කනට හොඳින් ෆික්ස් වෙනවා. ඒ නිසා වටපිටාවෙන් එන නොයිසස්, ඒ කිව්වේ වටපිටාවේ ඉන්න අය කතා කරන ඒවා මගින් ඇතිවන නොයිසස් 80%ක් විතරම ෆිල්ටර් වෙනවා. ඒක ලේයට ඉතාම පහසුවක්. ඒකත් මේ ඉන් ඉයර් මොනිටර් එකක් භාවිත කිරීමෙන් ලැබෙන වාසියක් විදියට සලකන්න පුළුවන්. ඉන් ඉයර් මොනිටර් එකක් භාවිත කිරීමේදී හොඳ බ්‍රෑන්ඩ් එකකින් මිලදී ගන්න. ෆෝන් වලට එන ඉයර්ෆෝන් ගහගෙන සවුන්ඩ් බැලන්ස් කරන්න යන්න එපා. මොකද ඒවයි නියමිත ක්වොලිටි එක නැහැ. ඒ වගේ එකක් දාගෙන සවුන්ඩ් බැලන්ස් කරොත් ඉයර් මොනිටර් එකෙන් ලෝ ෆ්‍රීකවෙන්සි ලෙවල් වෙනකොට අවුටර් විදියට දාලා තියෙන බෆල් වලින් ලෝ ෆ්‍රීකවෙන්සි ආගෙන ඉන්න බැරි තරමටම වැඩි වෙලා තියෙන්න පුළුවන්. ට්‍රිබල් එකටත් ඒ දේම වෙන්න පුළුවන්. ඒක නිසා හොඳ ඉන් ඉයර් මොනිටර් එකක් මිලදී ගන්න කියන එක තමයි මගේ නම් මතය. දැන් අපි බලමු හොඳ ක්වොලිටිම ඉන් ඉයර් මොනිටර් වර්ග 5 මොනවද කියලා. Shure බ්‍රෑන්ඩ් එකෙන් එන හොඳ ක්වොලිටිම ඉන් ඉයර් මොනිටර් එකක් විදියට Shure SE846 කියන මොඩල් එක පෙන්වා දෙන්න පුළුවන්. Sennheiser බ්‍රෑන්ඩ් එකෙන් එන හොඳ ක්වොලිටිම ඉන් ඉයර් මොනිටර් එකක් විදියට Sennheiser IE900 කියන මොඩල් එක පෙන්වා දෙන්න පුළුවන්. KZ බ්‍රෑන්ඩ් එකෙන් එන හොඳ ක්වොලිටිම ඉන් ඉයර් මොනිටර් එකක් විදියට KZ EDX Pro කියන මොඩල් එක පෙන්වා දෙන්න පුළුවන්. Mackie බ්‍රෑන්ඩ් එකෙන් එන හොඳ ක්වොලිටිම ඉන් ඉයර් මොනිටර් එකක් විදියට Mackie MP460 කියන මොඩල් එක පෙන්වා දෙන්න පුළුවන්. KZ බ්‍රෑන්ඩ් එකෙන්ම එන තවත් හොඳ ක්වොලිටිම ඉන් ඉයර් මොනිටර් එකක් විදියට KZ Dual Hybrid කියන මොඩල් එක පෙන්වා දෙන්න පුළුවන්. මේ තමයි මට හොඳයි කියලා හිතුණ හයි ක්වොලිටිම සවුන්ඩ් තියෙන ඉන් ඉයර් මොනිටර් වර්ග 5. නමුත් මේවයි ප්‍රයිස් එක නම් ටිකක් වැඩි. මේ ප්‍රයිස් වලට යන්න අමාරුයි නම් මීට වඩා ප්‍රයිස් එකෙන් අඩු හොඳ ඉන් ඉයර් මොනිටර් තෝරගන්න පුළුවන්. Shure SE425, Shure SE315, Shure SE215 වගේ මොඩල් වලින් මේ Shure ඉන් ඉයර් මොනිටර් මිලදී ගන්න පුළුවන්. Sennheiser IE500, Sennheiser IE100 වගේ මොඩල් වලින් Sennheiser ඉන් ඉයර් මොනිටර් මිලදී ගන්න පුළුවන්. මේ වගේ හොඳ ක්වොලිටි සවුන්ඩ් තියෙන ලෝ ප්‍රයිස් එකකට මිලදී ගන්න පුළුවන් ඉන් ඉයර් මොනිටර් වර්ග ගැන දන්නව නම් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉන් ඉයර් මොනිටර් ගැන කතා කරනකොට තවත් විශේෂම දෙයක් තියෙනවා කතා කරන්න.
ඒ තමයි මේ ඉන් ඉය මොනිටර් එකක් හෝ කිහිපයක් වයර්ලස් ආකාරයෙන් මික්සර් එකට කනෙක්ට් කරගන්නේ කොහොමද කියන එක. ඒකට පොඩි ඉක්විප්මන්ට් එකක් තියෙනවා. මං ඒක ගැන ලබන සෙන්සුරාදා 6 මාට ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් වේවා.